හරි දැන් මොකක්ද දැනගන්න ඕනේ? කොහෙද ගියේ? මං කිව්වනේ ගමනක් ගියේ. කොහෙද ඉතින්? යකෝ මේක මාර වැඩක් නේ. මොකද්ද මාර වැඩේ කියන්නේ? ඉතින් බං ඔබ ගියේ අපේ ගෙදරනේ. ඉතින් කියපන් මොකද වෙන්නේ? ඔයාලා ගෙදරද ගියේ? ආ මේ ඔව් මේ එහෙ ඉඳන් එන ගමන්. ඉතින් ඒක කියන්න එපැයි. නෑ නෑ ඒ යන්න කලින් මේ උන්ගේ ගෙදර යන්න කලින් මං තව ගමන් වගයක් ගියා. ඒ කොහෙද? ඔය වැඩක් නෑනේ. මම ගියා. ඔය හරි ගියා. මං දන්නවා. ආව රවට්ටන්න නෙවෙයි කියන්නේ. දැන් ඔක්කොටම කලින් ඔයා කියන්න මගෙන් මොනවද මේ හංගන්නේ කියලා? මං ඔයාගෙන් මොනවත් හංගන්නේ නෑ. එහෙනම් මේ නොකිය එහෙම යන්නේ? දවසක් කියන්නම්කෝ. ඒක මාර වැඩක් නේ. ඇයි? ඒක ඔයාට ඕන දවසක නෙමෙයි සමාධි කියන්න ඕනේ. මට ඒක දැනගන්න ඕන දවසේ ඔයා ඒක කියන්න ඕනේ. මං මෝඩයි අනේ. මං යනවා යන්න. මේ බලපංකෝ ඉතින්. උඹ මොකටද බං ඒක ගැන ඔච්චර සැක කරන්නේ? සැකයක් නෙමෙයි බං. එහෙනම්? දැන් මං අහන්නේ ගමනක් බිමනක් යද්දි කියලා යන්න බැරි කමක් නෑනේ පැටියෝ. පැටියෝ? ඉතින් පැටියෝ. ඉතින් එහෙම කියලා යන්න පැටියෝ. ඉතින් උඹ එයාගේ අයියා නෙමෙයිනේ පැටියෝ. ඒ වුණාට එහෙමනේ කියන්නේ.